හොඳයි මම තව පොඩි වීඩියෝ එකක් අරන් එනවා මේ SMM Kingdom Task කියන සයිට් එකේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ගොඩක් අයට ගැටලුවක් තියෙනවා කොහොමද මේකේ හරියට වැඩ කරන්නේ කියලා. ඉතින් මෙතන task කියන ටැබ් එක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතන ටැබ් දෙකක් පෙන්වනවා. ඉතින් මෙතන මේ උඩ තියෙන Instagram කියන ටැබ් එක ක්ලික් කරාට පස්සේ ඔයාට පෙන්නයි ඔයා ලින්ක් කරලා තියෙන ඔයාලගේ Instagram account එක. ඉතින් මෙතනින් මම මගේ Instagram account එක ඒ කියන්නේ මම දැනට log වෙලා ඉන්න මගේ Instagram profile එකේ නම මේ විදිහට select කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ටාස්ක් එකක් එයි. ඉතින් මේකේ තියෙනවා මොනවද කරන්න ඕන කියලා. ඉතින් මේක කරන්න තියෙන්නේ මේ Instagram account එක follow කරන්න. ඉතින් ඒකට මේ වගේ cash coin ප්‍රමාණයක් හම්බ වෙනවා. cash coin එකක cash coin ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ link එක click කරන්න. ඊට පස්සේ මේ වගේ window එකක් එයි. නැත්නම් මේ වගේ message එකක් එයි. මෙතන open දෙන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන Instagram account එක. ඒ කියන්නේ දැනට ඔයා log වෙලා ඉන්න Instagram account එකෙන් මේ account එක මේ විදිහට preview වෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන follow කියන tab එක click කරලා මේ account එක follow කරන්න විතරයි. ඊට පස්සේ ආයෙ ඔයාලගේ Telegram site එකට ඇවිල්ලා නැත්නම් bot එකට ඇවිල්ලා මෙතනින් මේ complete කියන button එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. එතකොට මේ අදාළ cash coin ප්‍රමාණය ඔයාලගේ account එකට add වෙනවා. ඊට පස්සේ ආයි ඊළඟ task එකට මේ විදිහට යන්න තියෙන්නේ. මෙතනක් තියෙන්නේ නෑ මෙතන තියෙන්නේ like එකක් දාන්න. ඉතින් මේ link එකට ගිහිල්ලා මේ අදාළ post එකට අපි යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මෙතනින් කරන්න තියෙන්නේ මේ like button එක ඔබන්න විතරයි. ඔබලා ආයේ ඔයාගේ Telegram එකට ඇවිල්ලා මෙතනින් complete කියන command එක දෙනවා. ඉතින් මේ විදිහට ඒ අදාළ cash coin ප්‍රමාණය ඔයාලගේ wallet එකට එකතු වෙනවා. දැන් මෙතන තව වැදගත් task එකක් අපිට ඇවිල්ලා තියෙනවා. මෙතන cash coin 3ක් හම්බ වෙනවා. මේ විතර කරන්න තියෙන මේ පල්ලෙහා දාලා තියෙන comment එක මේක copy කරන් ගිහිල්ලා මේ විදිහට මේ post එකේ comment section එකට ඒ comment එක paste කරන්න විතරයි. ඉතින් පොඩි දෙයක් තියෙන්නේ කරන්න. ඉතින් ඔයාලට නිකන් ඉන්න වෙලාවට මේ වගේ දේවල් කරලා බලන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ කමෙන්ට් එක පේස්ට් කරලා ඉතින් පෝස්ට් කරනවා. ඉතින් එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ආයෙ යනවා Telegram එකට. ඊළඟට complete කියන tab එක click කරනවා. මෙන්න මේ විදිහට task හම්බ වෙනවා. ඔයාලට මේ ටික කරගෙන යන්න තියෙන්නේ. මේ වගේ task සාමාන්‍යයෙන් 500ක් විතර වගේ කරනකොට ඔයාලට ඩොලර් 0.5ක වගේ earning එකක් හම්බ වෙනවා. ඉතින් නිකන් ඉන්ටර්නෙට් එකේ ඉන්න වෙලාවට මේ දේවල් කරලා බලන්න. සාමාන්‍යයෙන් ඔයාලට පොඩි ගාණක් දවසකට උපය ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඩොලර් 2ක් වගේ උපය ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි මට ඔයාලට අද ගේන්න ඕනුනේ. ඉතින් මොනවා හරි ගැටලුවක් තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න. මම පල්ලෙහා link එක දාලා තියන්නම් මේ ගැන වැඩි විස්තර සඳහන් කරපු වීඩියෝ එකක් මම කරලා තියෙනවා. ඒකේ link එක මම දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් ගිහලා රෙජිස්ටර් වෙන්න.